මේ දැක්කම අපේ රාජ්‍ය ඇමතිතුමත් රාජ්‍ය දෙදෙනාම සමහර ප්‍රශ්න වලට පිළිතුරු දීලා තියෙනවා. පළමුවෙන්ම මම ඊයේ පෙරේදාවේ ප්‍රශ්නයක් ගැන පැහැදිලි කරන්න ඕනේ. මේ මහවැලිය ඉඩම් ගැන මේ රටේ 1977 වෙනකොට ඉඩම් තිබුණ ඉඩම් කොමසාරිස් යටතේ. ශීඝ්‍ර දියුණුව නිසා නාගරික හා ග්‍රාමීය අපි විශාල ඉඩම් කොටසක් දුන්නා. මහවැලියට තව එකක් දුන්නා නාගරික සංවර්ධන අධිකාරියට. ඒ වගේම තවත් සංස්ථා කීපයක් ඉඩම් ලබා ගන්න. දැන් වෙලා තියෙන්නේ කොතනද ඉඩම් තියෙන්නේ මොකද්ද වෙන්නේ කියලා අපි කවුරුවත් දන්නේ නැහැ. ඉතින් අපි ඉස්සෙල්ලා බලන්නේ ආණ්ඩුවට අයිති ඉඩම් ටික හොයාගන්න කාටද දීලා තියෙන්නේ. ඕනනම් ඒවා ආපහු අහෝසි කරන්න. අනේ කාරණා ටිකට තමයි අපි විශේෂයෙන්ම අවධානය යොමු කරලා තියෙන්නේ. ඒ නිසා ප්‍රාදේශීය ලේකම්තුමා යටතේ මේ වැඩ කටයුතු කරන්න කියලා තියෙන්නේ. ඒ ප්‍රාදේශීය ලේකම්ට කැමති විදිහට දෙන්න බෑ ඉඩම්. අපි දැන් කොමිටියක් දාන්න මේ කාලය තුල දීලා තියෙන ඔක්කොම අපි ආපහු කැන්සල් කරන්න කියලා අහෝසි කරන්න ඉන්නේ. ඉතින් මේකයි මෙතෙන්ට සිදු වෙලා තියෙන්නේ. මහවැලිය ගැන විශේෂයෙන් කෑ ගන්න මම මේ ඉඩම් ඔක්කොම තිබුණ ඉඩම් කොමසාරිස් එක්ක. දැන් හුඟක් තැන්වල ජනතාව පදිංචි කරලා ඉවරයි. ඒ වැඩ කටයුතු ආපහු බාර දීලා නැහැ කෘෂිකර්ම අමාත්‍යාංශ ඉඩම් අමාත්‍යාංශයට. ඒ ටික කරගෙන යන්නේ. සමහර තැන්වල පදිංචි කරගෙන යනවා. ඒවට ප්‍රශ්නයක් නැහැ. ඒවා පදිංචි කරගෙන දියුණු කරන්න. ඒත් විශේෂයෙන්ම B කලාපය, C කලාපය, H කලාපය අනුරාධපුර පොළොන්නරුවේ පැත්තේ තියෙන ඒවා අපි හොයාගෙන මම හිතන්නේ ජනතාවට හරියට දෙන්න ඕනේ. දැන් අපිට කෘෂිකර්ම මහවැලියෙන් කෘෂිකර්ම කරන්නයි කෘෂිකර්ම දෙපාර්තමේන්තුවෙන් කරන්නේ දෙකම කළා තාම අපිට මෙට්‍රික් අපිට තාම අස්වැන්න වැඩි කරගන්න බැරිලා තියෙනවා. හෙක්ටරයකට මෙට්‍රික් ටන් 6ක් හම්බෙන්නේ. මේ ඔක්කොම එකතු කරගෙන යන්නේ. එච්චරයි අපි බලන්නේ. වෙන කිසිම හේතුවක් නෙමෙයි. කාටවත් බය වෙන්න උවමනා නැහැ කියලා මම මෙතන කියන්න කැමතියි. ඒ වගේම මේ අවස්ථාවේදී තවත් කාරණා දෙක තුනක් මම කියන්න කැමතියි. මම අපේ අධ්‍යාපන ඇමතුමාට කිව්වා එදා අපි එකඟ වුණා මේ රජයේ නොවන විශ්වවිද්‍යාල ඇති කරන්න කියලා. ඉතින් 12 13 මුණ ගැහුණාම හිටපු උසස් අධ්‍යාපන ඇමතිවරුන් මේකට සහභාගී වුණ අනික් මන්ත්‍රීවරු මම දැක්කා අපේ කාවින්ද ජයවර්ධන මන්ත්‍රීතුමා සහභාගී වුණා. මේ සුදර්ශනී ෆර්නෑන්ඩ් පුල්ලේ මැතිණිය වාගේ අය ඒ ඔක්කොම එකතු කරගෙන අපි මේ ගැන තීරණයක් විගහට ගමු ජනවාරි මාස වෙනකොට. ඊට පස්සේ විශ්වවිද්‍යාල ඇති කරන්න අපිට පුළුවන්. ඒක මම විශේෂයෙන්ම එතුමා එක්ක කළා තියෙන ඉල්ලීමක්. තව එකක් කතානායකතුමාට කියන්න කැමතියි. අපේ විපක්ෂ ප්‍රධාන සංවිධායකතුමත් ඉන්නවා. අපි එකඟ වුණා තරුණයෝ 5 දෙනෙක් දාන්න හැම අධීක්ෂණ කොමිටියටම. ඒ නිර්ණායන ටික if you can decide on the criteria next week then you all can start selecting. නැත්නම් තරුණයා අහන්න මොකද්ද මේකට උනේ කියලා. දැන් මේ කාලය තුලදී මම එක කාරණයක් ගැන කියන්න ඕනේ. විශේෂයෙන්ම අපේ බලශක්ති ඇමතුමත් සඳහන් කරා ඒ පිළිබඳව අපිට ඇත්ත වශයෙන්ම විදුලි ගාස්තු වැඩි කරන්න සිදු වුණා. ඇයි ඒක හේතුව? දැනට අපි මේක නෙකරුවා නම් මේ ආපහු මේ අවුරුද්දේ අපි අගෝස්තු මාසේ වැඩි කරා. ඒක මදි. දැන් තව බිලියන 151ක අලාභයක් ලැබෙන්න තියෙනවා. ඒ වගේම දැනට අපේ සම්පූර්ණයෙන්ම අලාභය 2013 ඉඳන් බිලියන 300යි. බිලියන 300ක් අපිට හොයන්න තියෙනවා මේ කාලෙදී. විශේෂයෙන්ම ඒ එක්කම අපි එන අවුරුද්දේ භාගයකට නියගයක් තියෙන්න වෙයි. නියගයක් තිබුණොත් අපිට උවමනයි වැඩිපුර රුපියල් බිලියන 420ක්. සාමාන්‍යයෙන් වර්ෂාව ලැබුණොත් බිලියන 352ක්. වැඩි වර්ෂාව ලැබිලා ගම් වතුර තිබුණොත් බිලියන 295ක්. දැන් මේවා අපි කොහොමද හොයාගන්නේ? අන්න ඒකයි ප්‍රශ්නේ. ආණ්ඩුවට ආදායමක් නැහැ. මුදල් මුද්‍රණය කරන්නද? එහෙනම් රුපියල බාල්දු වෙනවා. දෙවනුව මොකද්ද කරන්නේ? එහෙනම් වැට් වැඩි කරමු. එතකොට දැන් වැට් වැඩි කළා අන්තිමට බඩු භාණ්ඩය ඒකත් ප්‍රශ්නයක් ඇති වෙනවා. තුන්වෙනුව තියෙන්නේ ගාස්තුව වැඩි කරන්න. මම දන්නවා මේකට තියෙන ප්‍රශ්න. අපිට පුළුවන් විදුලි බල කප්පාදුවක් කරන්න.
මම මේකට කැමතුනේ නැහැ. A level විභාගේ තියෙන්නේ ජනවාරි පෙබ්‍රුවරි මාසේ. අපි කොහොම හරි ඒක නවත්තන්න ඕනේ. මං එදාගදී කිරියල්ට දෙමව්පියෝ මොකක් හරි ආය කරත් කම්මන්නේ විදුලි බලය නවත්තන්න එපා කියලා. ඉතින් අපි මේ ගැන කතා කරා. කවුරුවත් කැමති නැහැ මේවා වැඩි කරන්න. අපි දේශපාලනේ ඉන්නේ. ජනතාවට තියෙන බරත් අපි දන්නවා. කවුරුත් ඒ ගැන නෙමෙයි. ඒත් මේක තියෙන මොකද්ද අපිට තියෙන විකල්පේ? මේ ආර්ථිකය අපි කොහොම හරි අමාරුවෙන් අල්ලගෙන ගිහින් දැන් චීන එක්කත් කතා කළොත් අවසන් වෙනකොට ඊළඟ පියවරට යන්න පුළුවන්. මේ ඔක්කොම අතහරිනවද? අපි ඇත්ත වශයෙන්ම මේ අලාභේ පෙන්ලා අපිට ආදායම් පෙන්වන්න බැරි නම් අපිට පිටින් මේ ආධාර ලැබෙන්නේ නැහැ. අපි කතා කරා අගමැතිතුමත් කියයි මමත් කියන්නේ අපි හුඟක් කනගාටුවේ අකමැත්තෙන් හරි මේක කරන්න ඕන කියලා හිතුවා. ඒ සමාජ රටක් ගැන හිතලා වැඩ කරන්න තියෙනවා. ජනප්‍රිය නොවන තීන්දුව ගන්න තියෙනවා. ඒ ගන්න තීන්දුව නිසා අනාගතය හොඳ වෙන්න යනවා. අපි හැමදාම ජනප්‍රිය නොවන තීන්දුව නොගත්ත නිසා තමයි මෙතන ඉන්නේ. අපි මෙතන හිටියේ නෑ. අපි මීට ඉස්සෙල්ලා මං හිතන්නේ අපි 2013න් පස්සේ අපේ විදුලි බිල වැඩි කරේවත් නෑ ගාස්තු. අපි හැම එක්කෙනාම මේකට වක් කියන්න ඕනේ. අපි මෙතන ඉන්නේ. ඇත්ත වශයෙන්ම අපි ඒ තීරණ ගන්න ඕන. ගත්තේ නැති නිසා මෙතන ඉන්නේ. අනික් රටවල් අමාරු තීරණ ගත්තා. අපි එකෙන් පැනලා ගියා. දැන් අපෙන් අහනවා මොකද්ද කරන්න කියලා. මං අහන්නේ මොකද්ද මෙතනදී කරන්න කියලා. If you have a deficit of 400 billion, what are you going to do? You have only 3 options: print, put on VAT, or charge directly. ඔක්කොම කෑ ගහන්න පුළුවන්. ඉතින් ඒ වගේම මං කියන්න ඕනේ මේකේ බලය තියෙන්නේ ඇමතිතුමාටයි කැබිනට් මණ්ඩලෙට. මමයි PUCL මේ විශේෂයෙන්ම ඔය කෙටුම්පත පනත හැදුවේ. ඉතින් මන් දන්නවා ඔකේ තියෙන බලතල. මේ මං කියන්නම් නීතිපතිතුමාගේ ලිපියක් තියෙනවා මම සභාගත කරන්න. It is evident from the aforementioned provisions in the Sri Lanka Electricity Act, which is the Industry Act for the electricity industry. General policy guidelines of pricing could be issued by the Honourable Minister, and that such policy may be framed in the form of a tariff structure formula or by any other method. In terms of Section 30, subsection 2, subsection 3 of the Act, as aforesaid, the PUCSL would be statutorily obliged to give effect to such policy. It is observed that neither the Sri Lanka Electricity Act nor the Public Utilities Commission or Sri Lanka Act number 35/2002 contain any provision that empowers the PUCSL to vary or act in variance of such policy guidelines. දැන් මම තමයි PUCL Act එක සකස් කරේ. ඉතින් මම දන්නවනේ ඒක. අනික මේක තියෙන්නේ මගේ අමාත්‍යාංශය යටතේ. මම නොදන්නේ. මම දන්නේ ඇයි ජනතාව නොමග යවන්නේ කියලා මේ සභාපතිතුමාව මුණ ගැහෙන්න තියෙනවා. මොකද මට දැන් ලැබිලා තියෙනවා එතුමා ගැනත් මේ කරපු ප්‍රකාශය ගැනත් පැමිණිලි කීපයක්. මෙතුමා කියන බල මේ විදුලි බලයේ වැඩි කරන්න දෙන්නේ නැහැ කියලා. කොහොමද නම් ආර්ථිකය කියන්නේ යට ඇති බලයක් නෙමෙයි. මොකද විශේෂයෙන්ම එතුමා තමයි ට්‍රිලියම් සමාගමේ සභාපති. දැන් ට්‍රිලියම් සමාගමට වැඩිම විදුලි බලය ගන්න. Building diversified portfolio of luxury real estate. About trillion. We, as a developer, we aim to create the most luxuriant living spaces, offices and hotels at sought after locations where our design and architecture are obtained through exceptional levels of expertise. Luxurious. Luxurious කියන්නේ කොච්චර විදුලි බලය ගන්නවද? සුවභෝගී මේකකට. සාමාන්‍ය එකක් නෙමෙයි. ඒකයි වෙලා තියෙන්නේ. එතුමාට තියෙනවා මම දැන් දීලා තියෙන එක එක සංවිධාන තියෙනවා මේ Trillium Residencies, Trillium Havelock Residencies, Trillium Residencies Colombo 7, Trillium Nigambo Villas, මේ කියන්නේ Trillium Hotels Colombo 7. ඒ කියන්නේ විදුලි බලය වැඩි වුණාම එතුමාගේ වියදම් වැඩි වෙනවා. විදුලි බලය වැඩි වුණාම එතුමාගේ වියදම් වැඩි වෙනවා. දැන් එතුමාට කරන්න තිබුණේ
ඒ කොමිසමේ කියන්න මට මේක බලපානවා. මං ට්‍රිලියම් සමාගමේ සභාපති. මේක වැඩි වුණොත් මං බලපානවා. ඒ නිසා කරුණා කරලා මං මේ රැස්වීමට එන්නේ නැහැ කියලා. Conflict of interest. He should have disassociated himself from that meeting. He didn't do that. So people, they want me to have inquiry. But under the law, the power of inquiry lies with the parliament. So I will leave it for members of parliament to decide what has to be done. I don't think this type of thing can go on. You are the chairman of a public corporation, you must know how you behave. You are not monkey who dances into organ. So එච්චරයි මම කියන්නේ. මටත් එහෙම එකක් තියෙනවා මමත් කැමති වෙන්නේ නැහැ විදුලි බලය වැඩි. මම ගෙදරට මට දැන් ගයක් නැහැ. ඉතින් මට ප්‍රශ්නයක් නැහැ. ඒ සාමාන්‍ය අපේ ගෙදරටවත් අපි කැමති වෙන්නේ නැහැ. එහෙනම් මොනකටද අපි මේ කරගෙන යන්නේ? ඉතින් මේකයි තියෙන්නේ. දැන් මම දැක්කා එන්ජිනියරු සංගමයෙන් කියලා තියෙනවා මේක වැඩි කරන්න උවමනා නැහැ කියලා. දැන් අපි දන්නවා තියෙන අඩුව. මම එතුමාට එකක් ඉල්ලනවා. දැන් දැනට මේ මට තියෙනවා අපේ දිලුම අමුණුගම රාජ්‍ය ඇමතුමා එව්වේ ලියුම. මෙතන තාම අනුමත කරලා නැති විදුලි බලේවා. 100 megawatts offshore wind power plant in Norwich, $321 million. 500 megawatt offshore wind power plant in Hambantota, $1.4 billion. 100 million solar park, Buffalo Island, Batticlow district, $68 million. 250 megawatt wind power plant, Dutch Bay, Putlam, US $204 million. I would ask them first to pass this and then pass their resolutions against the increase of electricity tariffs. මෙන්න මෙහෙම කරනකොට මටත් කතා කරන්න පුළුවන්. තව හේතුවක් තියෙන මාස 6ක නොරිච්චෝලි වලට ගන්න තියෙනවා මේ මාස 6ක් අපි ගෙනෙන්න තියෙනවා ගල් අඟුරු. ඇයි? මේ මාස 6ට නැවකට යන්න බෑ. මම 2001 අගමැති වුණාම නොරිච්චෝලි එක නැවැත්තුවා ජපාන එක්ක. මේ මාස 6 ප්‍රශ්න නිසා අපිට මුදල් හිර වෙන නිසා මම අපේ ආණ්ඩුව පරාජය වුණාන් පස්සේ ආපහු ගිහින් කිව්වා ඊළඟ ආණ්ඩුවට මෙතනයි දාන්න ඕන කියලා. ආණ්ඩුව ගිහින් කිව්වේ නෑ දාන්න කියලානේ. ඒගොල්ලෝ කිව්වා මෙතනයි හරි තැන කියලා. ඒ කරපු අය දැන් නෑ ඒව විශ්‍රාම ගිහින් මම මතක් කරන්න කැමතියි. අපිට 2002 දී මෙතුමා කිව්වා කෑලි වලට කැඩුවා කියලා 2000 අපි ලෝක බැංකුවේ ආධාර අරගෙන මම හිතන්නේ අපිට විදුලි බලය ගැන වාර්තාවක් දුන්නා. ඒ වාර්තාව අනුව 2003 මේ පනතම මේ දැන් තියෙන කෙටුම්පත අපි ගෙනාවා. අන්බන්ඩ්ලිං. කරු ජයසූරිය ඇමතුමා ගෙනාවා. මොකක්ද උනේ? අපි පරාජය වුණ 2004 ඒක ක්‍රියාත්මක කරේ නැහැ. ක්‍රියාත්මක නොකර ආපහු ගිහින්ලා මේ අයකවත් 2007 මේ පනත ගේන්න කියලා. 2007 පනත අනුව ක්‍රියා කරන්න පුළුවන්ද? කිසිම විදුලි බලාගාරයක් ඇති කරලා නැහැනේ. ඊළඟට 2017 18 19 මම කියන්නම් මේවා මොකද මේ ලියුම් එවන නිසා. අපි ඉන්දියාව ජපාන එක කතා කරලා LNG විදුලි බලාගාර දෙකක් ලබා ගත්තා. ඡන්දේ ඉවරලා අපේ ආණ්ඩුව ගියන් පස්සේ මොකද්ද මේ අය කරේ? ඒ වෙනුවට ඇවිල්ලා කිව්වා මේ තියෙන givisum අහෝසි කරන්න නැතුව කිව්වා නෑ අපි ගන්නවා කියලා මේ ඇමරිකාවේ New Frontier නේද? New Fortress එකට දුන්නා. ඊට පස්සේ New Fortress එකට අකමැති වෙලා ඊට පස්සේ දුන්නා චීනයි පාකිස්තාන්ට. දැන් මේ එකම භූමියේ ඉන්දියාවේ ඉන්නවා, ජපානයේ ඉන්නවා, ඇමරිකාවේ ඉන්නවා, චීනයේ ඉන්නවා, පාකිස්තානයේ ඉන්නවා. දැන් මේ ලෝක යුද්ධයක් ඇති වුණේ නොනැතිසේ තමයි ලොකුම දේ මෙතන. රුසියාව විතරයි නැත්තේ. මේ එක තැනකට දීලා තියෙනවා. ප්‍රධාන බලවත්තු පහකට ලෝකෙ හැමතැනම හැප්පෙන අය. මේ අපිට යුද්ධයක් නැති වුණා. දැන් මේක විසඳන්න කියලා මට කියනවා. අන්තිමට LNGත් නෑ මොකුත් නෑ අපිට මෙතන. අර ඉන්දියාවට දුන්නේ දෙක දුන්නා නම් ජපාන එක්ක ඒවල මෙතෙන්ට එනවා. ඉතින් ඔය ලියුම් ලියන්න එපා. මම ඒ උපදේශ විතරක් දෙන්න. මට ආපහු ඒ ෆයිල් එක විවෘත කරන්න උවමනා නෑ. කොහොම හරි අපේ
අනුර දිසානායක මන්ත්‍රීතුමාක වැදගත් එකක්. කුඩා හා මධ්‍යම පරිමාණයක විශාල ප්‍රශ්නයක් අපි දන්නවා. ඒත් ඒ වගේම තව ප්‍රශ්නයක් තියෙනවා බැංකු ප්‍රශ්න. මොකද බැංකුව දැන් අමාරු තත්වයක ඉන්නේ. දැන් බැංකුව වලට ආපහු ණය ලබා ගන්නට තියෙනවා. ණය ලබා ගන්නකොට ණය ගෙවන්න බැරි නම් මේවා වෙන්දේසි කරනවා. දැන් එතන තව ප්‍රශ්නයක් තියෙනවා මන්තුමා. දැන් ඉඩම් කීයක් වෙන්දේසි කරන්නද? අද කී දෙනෙක්ට මුදල් තියෙනවද ගෙවල් වෙන්දේසි ව්‍යාපාර ගන්න? කවුද ගන්නෙ? ඉතින් මේක හරි විශාල ප්‍රශ්නයක්. මේ එක පැත්තකින් කුඩා ව්‍යාපාර විශාල ව්‍යාපාර තියෙනවා. ඕනේ තරම් ඒවා විකුණන්නේ නැතුව බැංකු වලට මුදල් ලබා ගන්න බෑ. අනික් අතට මේවා ගන්න කවුරුත් නැහැ. ඉතින් අපි දැන් කතා කර යන්නේ IMF එක්ක. මම මේ සභාවට එන්න I think we'll all have to get together and think of how this financial sector is to be this thing. We can blame each other. I can say I am not responsible. But the fact is that we can't have the banks collapsing. So we come back to you, public finance and banking. That's why I wanted the banking oversight committee. It's a very serious problem and it will go for some time. And I want the House to be aware of. මේක විශාල ප්‍රශ්නයක්. තවත් ප්‍රශ්න ගණනාවක්. Honorable Dr. Harshali Sinha. You are raising a very important point. I would like you to take a look at the domestic debt exchange of Ghana, which is going into force this week. Yeah. It's a voluntary exchange, sir. So they are actually addressing the elephant in the room. We are talking about all kinds of issues, but we are not really addressing the domestic debt issue. Whether it is the banking sector, how are we going to ring fence the banking sector and still sort of try to unwind this problem? So this is a huge matter, so nobody is talking about it. Okay, so let's once we get on to this. Secondly, I read you, I agree that we must have a new law to regulate the casinos. I think the Singapore law is something to watch, and I'd like the House to draft the issues. Maybe public finance can send us a report on regulation of casinos. Yes. Honorable Dr. Harshali Sinha. That note, sir, I appreciate that because originally it was sent without a regulation. No. So there is one thing, we got them to agree to a 30th September deadlines. So we hope they'll keep to it because we were also aware. We are aware of the need for the casinos to come up, but the regulator must come up, sir, by the 30th of September. Singapore has not only looked at the aspect of regulation, but also the health aspect, which is one thing that's good in it. And then what do we do with the Sri Lankans? Are they to enter the place or not? They have their fundamental rights. You can't ask the foreigners to come and not them. On the other hand, so there are many social issues also that I think we'll have to go into and give a full comprehensive report on how casinos and how many casinos can we bear. We can't have a casino at every petrol station. So we have to decide down how many casinos that we want to have. Honorable Harshali Sinha. Thank you, sir. On that, there are so many casinos online, sir. But none of them are paying any tax. Even as of today, there are a number of online casinos. So we also told the finance ministry that they'll have to urgently bring amendment to the existing law so that you somehow register these online casinos, because billions of rupees probably are lost because we don't collect a single cent of tax. Maybe that's why I said I wanted the parliament to go into it, come back with a comprehensive one which all can do quickly and we can sort that out. ඒත් අද තියෙන්නේ අපි තාම මේ මූලික ප්‍රශ්නවලට විතරයි මුහුණ දීලා තියෙන්නේ. විසඳුම් වලට තාම යන්න තියෙනවා. අපි මේ සතියේ අඟහරුවාදා විශේෂයෙන්ම අගමැතිතුමත් මමත් අදාළ ඇමතිවරුත් IMF සංවිධානයේ ලෝක බැංකුව ආසියානු සංවර්ධන බැංකුව AIIB සංවිධානය එක්ක දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා. දැන් අපි බලන්නේ සැලැස්මක් ඇති කරන්න. ඒ සැලැස්මත් එක පැත්තකින් ඇති කරන්නේ ඒකත් මම මූල සභාවටම දෙන්නම්. ඒ වගේම පෙබ්‍රුවරි නැත්නම් මාර්තු මාස අපි යෝජනා කරලා තියෙන්නේ ඒ සංගමුත් අදාළ තානාපති කාර්යාලත් අපේ ප්‍රධාන මන්ත්‍රීවරු දෙපැත්තෙම එකට එකතු වෙලා අපි දවසක් විතර මේ ගැන සාකච්ඡා කරමු. But we have to go ahead. But I want you all to discuss it
before we go ahead. අපි තීරණ අරගෙන යමු. ප්‍රශ්න ගණනාවක් තියෙනවා. මං හිතන්නේ ඒ නිසා අපිට විධායක බලතල තියෙන කොමිටි කීපයක් පත් කරන්න වෙයි. අපේ മന്ത്രിතුමන්ලටත් ඒකේ සභාපතිවරු හැටියට බලතල දීලා ක්‍රියා කරන්න ප්‍රශ්න ගණනාවක් තියෙනවා. මම එකක් කිව්වේ ඇත්ත වශයෙන්ම අපිට තියෙන ඉඩම් ටික හොයන්න අවුරුද්දක් කියලා. අපි දන්නේ අපිට තියෙන වාහන ගන්න. අපි දන්නේ අපිට තියෙන ගොඩනැගිලි ගන්න. ඒ තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. How can you run a company if you don't know what your assets are? ඉතින් මේ ඔක්කොම කරගන්න අනික් දියුණු කරගන්න මම හිතන්නේ සහයෝගය දෙයි කියලා හැම එක්කෙනාම අපි එකතු වෙලා ඒ වැඩ කටයුත්ත කරමු. මම 12 වෙනිදා කොහොමත් අපේ മന്ത്രിතුමාලා සියලු දෙනාටම ආරාධනා කරලා තියෙනවා අපේ ආහාර සුරක්ෂිතභාවයේ වැඩසටහනට එන්න. එතෙන්ට සම්බන්ධ වෙන්න. ඒ පිළිබඳ දැන් මට පෙනෙන හැටියට අපිට හොඳ අස්වැන්නක් ලැබෙනවා මේ අප්‍රේල් මාසෙ මහා කන්නේදී. ඒකත් ප්‍රශ්නයක්. මොකද අපිට ගිය යල කන්නේත් අස්වැන්න කොටසක් ඉතුරු වෙලා තියෙනවා. ඊට ඉස්සෙල්ලා මාස් කන්නේත් වී තියෙනවා. දැන් වී අතිරික්තයක් තියෙන තත්වයකට යන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපේ ගොවි මහතුන් ආරක්ෂා කරන්න පුළුවන්. අනික් අතට වී අතිරික්තයක් තියෙන නිසා අපිට මන්ද පෝෂණය සඳහා උවමනා ආහාර කොටසක් ලබා ගන්නට පුළුවන් වෙනවා. ඉතින් ඒකට හැම එක්කෙනාම සම්බන්ධ වෙලා මේක ජාතික මට්ටමින් කරන්න බෑ. ඒ කොට්ටාස මට්ටමින් අපි කරන්න තියෙන්නේ. ඒකට ඔබේ නායකත්වය ලබා දෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මීට වඩා දීර්ඝ වශයෙන් කතා කරන්නේ මේකට සහභාගී වුණ සියලු දෙනාටම මම ස්තුතිවන්ත වෙනවා. Honorable Lakshman Kirula. අනලේ ප්‍රතිවිගතකරණය කිරීම ගැන කතා කරුවා. අපි පිළිගන්නවා. there has to be some restructuring. හැබැයි ගිය මාසේ 175කින් වැඩි වුණා විදුලි බිල. දැන් මේ මාසෙත් එහෙම වැඩි වෙනවා නම් මිනිස්සුන්ට දරා ගන්න බෑ. අපිට හැමදාම පැමිණිලි එනවා ගරු ජනාධිපතිතුමා මේක සම්බන්ධයෙන්. අපි සහන ක්‍රමය දිහා බලනවා. මේක කඩා වැටුනොත් අපි කාටවත් ජීවත් වෙන්න බැරි වෙනවා. We have very very difficult choices. No one here likes to take this choice. Either the economy breaks, the people who are going to help us, bilateral creditors may not help us. So we are in a really difficult situation. No one would like to who the politician who would like to raise this electricity by 50%? That's why you gave the job to me and no one else wanted it. So I had to take the blame. AdaDerana YouTube නාලිකාව YouTube AdaDerana දැන්ම subscribe කරන්න.